අක්කා, wrong answers only. අපිට වඳුරගෙන් තියෙන ප්‍රයෝජන දෙකක් කියන්නකෝ. ඔයා දන්නේ නැද්ද? අපිට කිරි ගන්න පුළුවන්. එතකොට අපිට බිත්තර ගන්නත් පුළුවන්. Bilal, wrong answers only. වයස කීයද? මගේ වයස 12යි. අක්කා, ඔයා ඔෆිස් එකේ මොකද කරන්නේ? ඩිලෝ කරනවා. කවීෂ, wrong answers only. මගේ කම්පියුටරේ අවුලක් තියෙනවා. ඔයා මොකද කරන්නේ? මං හෝදලා දෙන්නම්. අද ඔයා ඔෆිස් එකට ආවේ කොහොමද? ජෙට් එකේ. අම්මා. වැරදි උත්තරේ විතරයි දෙන්න පුළුවන්. ඔයා අන්තිමේට නෑවේ කවද්ද? අද උදේ. අද දවල්ට මොනවද කෑවේ? මම ටිකිරි මං. කොහොමද ටිකිරි මොලේ? වැරදි උත්තරේ විතරයි දෙන්න පුළුවන්. චරණියක්, ඔයා ඔෆිස් එකේ මොකද කරන්නේ? වීඩියෝ බලනවා. ශශි අක්කා, වැරදි උත්තරේ විතරයි දෙන්න පුළුවන්. ජාතික සත්වයා මොකද්ද? වඳුරා. යෝජනා මිස්, වැරදි උත්තරේ විතරයි දෙන්න පුළුවන්. මිස්, ඇයි කණ්ණාඩි දාන්නේ? Stop it. Get some help. Wrong answers only. ප්‍රින්ටරේ තියෙන්නේ මොකටද? කෝල් ගන්න. හරි. Wrong answers only. ඔයා මේ ඔෆිස් එකේ ආසම කැරක්ටර් එක කවුද?